සුබ දවසක්. ඉතින් ඔන්න අපි ජේප්‍රමෝ channel එකත් එක්ක ඔන්න තවත් ප්‍රසංග වේදිකාවයි. මම හිතන්නේ මේක එලිමහන් වේදිකාව නෙමෙයි. අපි ඉන්ඩෝ කියලා කිව්වොත් මම නිවැරදි. ඉතින් මම හිතන්නේ විටක මොහු පිස්සෙක් කියලා හඳුන්වනවා සමාජ කට්ටිය. විටක ගංජාකාරයෙක් කියලා හඳුන්වනවා. නමුත් ඇත්තටම ජීවිතය ගැන එබිලා බලද්දි ඇත්තටම දක්ෂයෙක්. ආයිබන් සුවත්යි. ආයිබන්. ඉතින් අපි මේ ඇවිල්ලා ඉන්නේ ගණේ මුල් ප්‍රදේශයට තමයි. ඉතින් මම හිතන්නේ අද සම්පූර්ණ නමින්ම පටන් ගමු වැඩසටහන. නමද? මගේ නම. මගේ නම සුදත් ජයසිංහ. ඉතින් මම ගොඩක් කැමති වුණා මොකද ජූඩ්ගේ ප්‍රෝග්‍රෑම් දෙක තුනක් බැලුවා ඇත්තම ජූඩා. ඇත්තටම හොඳ දෙයක් කරන්නේ මට හිතුණා ඉතින් ජූඩ් ටෝක් එක දෙන්න. එච්චරයි. මුලින්ම ඔන්න අපිට පැසසුම් ගලාගෙන එනවා ඉතින් අපි සුවත් අය ඉතින් මේ කොහෙද මේවා අපි එකන් ඇවිල්ලා තින්නේ? ඕ මේ අපේ ගණේමුල් ප්‍රදේශයේ ගණේමුල් ටවුන් එකකින් පොඩ්ඩක් එහා පැත්තට ගිහිල්ලා මේ මාකවිට කියන වෙලාවේ තමයි මේ තියෙන්නේ. ඉතින් උපන් ගම කොහෙද අයියාගේ? උපන් ගම මගේ ගණේමුල්. ගණේමුල්. එතකොට කියන්නකෝ මේ උපන් දිනය කොහොමද? උපන් දිනය කිව්වොත් 82 මම 82 7:11. නමුත් තාම මේ පොඩි කොල්ලා වගේ වසංග වේදිකාව ගත්තාම විශේෂ විදියට තමයි හැමදාම වැඩ සිද්ධ වෙන්නේ. ඉතින් ඉස්කෝලේ කටයුතු එහෙම කොහෙන්ද ආරම්භ වුනේ? ඉස්කෝලේ කටයුතු මං ගමේ ඉස්කෝලෙන් ගණේමුල්ල හේමමාලි මහාවිද්‍යාලයෙන්. ඊට පස්සේ මගේ ඉස්කෝලේ කටයුතු ඉවර වෙද්දිත් මම ඒකේ තමයි ඉගෙනුම ලැබුවේ. ඉතින් මට කියන්නකෝ දැන් පවුලේ ආభాෂයක් තියනවද මේ මියුසික් වලට දායක වෙන්න? ඔව් ජුඩ් පවුලේ ආభాෂයක් තියෙනවා. මගේ තාත්තා පියානෝ එකෝඩියන්. ඒ කියන්නේ එකෝඩියන් ප්ලේයර් කෙනෙක්. ඉතින් ඒ තාත්තාගේ ආభాෂය තමයි මේ දුවන්නේ. ඔව්. ඉතින් දැන් මම අහන්න කැමතියි දැන් අපි සුගත් අයියව දකින්නේ ඇත්තම කිව්වොත් සෝෂල් මීඩියා හරහා කාලයකදී ජනප්‍රිය වෙනවා. ඒක වීඩියෝ එකක් කරහා. මම හිතන්නේ මිනිස්සුන්ටත් හොයාගන්න බැරුව මේ මිනිස්සයාට එක්ක පිස්සු හැදිලාද දෙක තුනයි ප්‍රශ්න තිබ්බේ. එක්ක මේ බීමත් කමින්ද මේ දේවල් කරන්නේ නැත්නම් ගංජා මොනවා හරි මත් වෙන මත්ද්‍රව්‍යයක් භාවිතා කරලාද මේ කීබෝඩ් එක වාදනය කරන්න කියන එක ගැටලුවක් මතුවුණා. මොකද ඒක තමන්ගේ ආభాෂයත් එක්ක විදුලියෝ කරන කීබෝඩ් එක හසුරවද්දී එහෙම එකක් දැනුණා. නමුත් අපි දැන් කතාව පටන් ගමුකෝ. වීඩියෝ එක ඉස්සෙල්ලාම කොහොමද එළියට ආවේ? වීඩියෝ එක මෙහෙමයි. දැන් මම ඕකේ හොටෙල් එක ප්ලේ කරාම මම ඇත්තටම අවුරුදු 5ක් විතර කොන්ට්‍රැක්ට් විදිහට ප්ලේ කරා. ඉතින් මම ඕක මගේ පොඩි කාලේ ඉඳලා තිබ්බ දෙයක්. මොකද මම මගේ කීබෝඩ්ස් ටික මම Yamaha කීබෝඩ් එකකින් ඔබට ආපුවම රෝලන්ඩ් කීබෝඩ් එකෙන් මම අරේන්ජ් කළා. හැමදේම සකසගත්තේ මං රෝලන්ඩ් එක. ඉතින් මට ඕන විදිහට මට ඕන බීට් එක ප්ලේ කරගත්තාම මං හිතන්නේ මියුසිෂියන් කෙනෙක්ට සංගීතඥයෙක්ට ලබන්න පුළුවන් උපරිම වින්දනය ඔහුම ප්ලේ කර ඔහුගේ ඇඟේ තියෙන දේ එළියට දාමු. ඉතින් මටත් ඒ දේ තමයි අතරම ජූඩ් උනේ. මම ආසාවෙන් බීට් එක ප්‍රෝග්‍රෑම් කරගත්තට පස්සේ මට ඇඟට මගේ හැම දෙයක්ම ඒ ප්‍රෝග්‍රෑම් කරපු හැම දෙයක්ම මට ඇහෙනවා. ඒ ඇහුණාම ඉතින් මට පොඩ්ඩක් ඉන්න බෑ. ඉතින් ඒක තමයි මම කරගෙන ගියේ. ඒ කරගෙන යනකොට වීඩියෝ එකක් කියන්නේ මෙහෙමයි. වෙඩින් එකකට ආවා UK වල ඉඳලා මගේ සහෝදරයා. දැන් සහෝදරයා ඇත්තටම සහෝදරයෙකු මම නිවැරදි. ලන්ඩන් වල ඉඳලා බැහැලා තිබ්බා වැකේෂන් ඇවිල්ලා රවින්ද්‍ර කියන සහෝදරයා. ඉතින් ඒ රවින්ද්‍ර කියන සහෝදරයා තමයි ওই වීඩියෝ පොඩි කෑල්ලක් අරගෙන එයා රටින් පිට වෙද්දි අප්ලෝඩ් කළා. ඇත්තටම මට ඒතකොට Facebook තිබෙන්නේ නැහැ. ඒ යන යම තමයි මේ හිතුවද මෙහෙම මේ රටේ මෙහෙම ජනප්‍රියත්වයක් මට ලැබේවි කියලා එහෙම ඇත්තටම හිතානද වැඩ කරේ? ඇත්තටම හිතුවේ නැහැ. ඇත්තටම මගේ හිතට එකම මම එහෙම දෙයක් බලාපොරොත්තු නැහැ. මම මගේ කරන දේ කොහොම හරි වෙනස්. ඒ කියන්නේ අපේ දැන් ගෙදරක හෝ වේවා කොහේ හෝ වේවා නමුත් අරයා කරන දේ මම කරන්න ගියේ නැහැ. නමුත් මගේ දෙයක් තිබ්බා. මගේ දෙයක් තියෙනවා තාමත්. ඉතින් ඒ දේ මම විඳින්න ඕනේ. මම වින්දා. ඉතින් ඒ වගේ ෂෙයා වුණා. ඔව්. මම දන්නෙත් නෑ අතරම ෂෙයා වෙන්න කරපු දෙයක් නෙමෙයි මම. අදටත් මට පිස්සු කියලා ගංජා බිව්වා කියලා අරක කිව්වා. නමුත් මාව දන්න අය ඔය මං ගිය රටවල් වල දන්න අය ඔක්කොම කියයි සුදත් කවුද කියන එක ඇහුවොත්. අනිවාර්යයෙන්ම ඉතින් මිනිස්සුන්ට බලලා තීරණය කරන්න බෑ හැමදේම. මම හිතන්නේ ඒක වැරදි මතයක්. බලලා තීරණය කරනකොට අපි දෙයක් කියවලා තීරණය කරොත් කොහොමද? ඔව් ඒක තමයි. ඉතින් දෙයක් සාමාන්‍යයෙන් කියවනවා. කියන්නේ දැන් මේ ළඟදී ඕස්ට්‍රේලියාවේ ඉඳන් මගේ යාළුවෙක් කතා කරා. එයාට මං ගැන කියලා තිබ්බා යාළුවෙක් සුදත් ආඩම්බරයි සුදත් කතා කරන්නේ නැහැ කියලා. නෑ ඒක බොරු කතාවක්.
එයා මත් එක්ක කතා කරලත් නෑ මම දැකලත් නෑ chat කරලත් නෑ. කතා කරන්න අහුනොත් අතාරින්නෙත් නෑ කතා කරන්න වුණොත් ඇත්තටම ජූඩ් මම මේ විදිහට කතා කරේ නෑනේ. ඒ කියන්නේ මට මූ පිස්සෙක් මූ ගංජාකාරේ මූ මේ බොරුව කරන්න කියලා මම දැකලා තියෙනවා කමෙන්ට් මට ස්ක්‍රීන්ෂොට් එකවලා තියෙනවා. ඉතින් මම ගිහිල්ලා රිප්ලයි කරලා කොහෙද තියෙනවා රිප්ලයි කරපු එකක් මට ජූඩ් පෙන්නන්න. අනිවාර්යයෙන්ම කියන්නේ මොකද මෝඩියොත් එක්ක තරක කරන්න යන්නේ නේද? එහෙමත් නෙමෙයි. එහෙම නෙමෙයි ජූඩ්. ඇත්ත කතාව දැන් ඔයා එක පාටම මාව බලපු ගමන් නිගමනයට එන්න බෑ මං මේක ප්ලේ කරනවද කොහොමද කියලා. එයා සාධාරණයි සමහරට. මම හිතන විදිහට. ඕන කෙනෙක්ට ඕන තරම් නිදහස තියෙන ඕන දෙයක් කියන්න කරන්න. මට විතරක් නෙමෙයිනේ බුදුහාමුදුරුවන්ගේ ඉඳන් පටන් ගත්තාම රටේ ජනාධිපති නම් ඔය වගේ ප්‍රශ්න එනවා. හැබැයි පැත්තකින් හොඳට බලන කෙනා හොඳට අහන කෙනා හිත පිරිසිදුව බලන කෙනාට තේරෙනවා මෙයා කරන්නේ බොරුද මෙයා කරන්නේ කොහොමද මෙයාගේ ඇඟෙන්ද මේක එන්නේ. ඒ වගේ ලස්සන කමෙන්ට් තිබ්බා. නමුත් 80ක් විතර නරක කමෙන්ටුත් තිබ්බා. කුණුහරුප හිටන් ඇත්තටම පරුෂ වචන හිටන් තිබ්බ මුල තිබ්බා. මට විතරකවා මෙහෙම කියනවා මේ සියලු දේවල් එන්න ජූට් මල්ලි මේ ටෝන්ස් වල තියෙන ඒ දැනෙන දේ මගේ ඇඟට කාව දෙනවා කිව්වා. මට ටෝන් වැහෙනවා කියලා කිව්වා. ඒ ටෝන් වැහුණාම තමයි ඔයා ඒ ආభాෂයෙන් අමුතුම විදිහට මිනිස්සුන්ගේ ඇස් වලට රසයක් දෙන විදිහට හැසිරෙන්නේ කියලා. ඉතින් ඇත්තටම එහෙමද වෙන්නේ මේ දේ? ඔව් ඇත්තට ජූඩ දැන් ඇස් වලට රසයට වැඩිය කන් වලට රසය තමයි මම සංගීත පැත්තෙන් මට දෙන්න ආසයි. නමුත් අපිට ඔයා දිහා බලන්නේ අහන්න වෙලාවක් ඉතුරු වෙන්නේ නෑ. ඔයා මට ඕනේ වයලින් එකක්. මම මේ ලෝකේ පෙරලලා ඔයාට කියන්න ගියොත් මට මේ දවසත් වගේ වෙලාවක් මදි වෙනවා. මට වයලින් ටෝන් එකක් කොමනා කරලා දීවා. මොකද වයලින් ප්ලේ කරන්න මගේ තාත්තා මාව ක්ලාස් දැම්මා. සරසයපායි පීවි නන්දසිරි සර් ගාව තමයි මම ක්ලාස් ගියේ. ඉතින් මට වයලින් ප්ලේ කරන්න මගේ වයලින් ටෝන් එක කනේ හොඳට තියෙනවා. මට වයලින් ටෝන් එක ප්ලේ කරන්න මම හැමතැනම හොයලා මම පළවෙනි පාරට ඉන්ටග්‍රා කියලා ඉන්ටග්‍රා 7 එක මම අරගෙන ඉතින් මට ඕන වයලින් ටෝන් එක මම හදාගෙන මම ඒ රසය ගත්තා. ඒ වගේ මට ට්‍රම්පට් ටෝන් එකක් ඕන මට ට්‍රම්පට් සද්ද ඇහෙන්න ඕනේ. එතකොට තමයි ට්‍රම්පට් එකේ ෆීල් එකේ. එතකොට තමයි මේ අත යන්නේ. ගංජා බීලා ගහන අතක් නෙමෙයි. ඒක ඇත්තම කතාව කිව්වොත් ඒ අත යන්නේ ට්‍රම්පට් එකට. සැක්සෆෝන් එක නම් සැක්සෆෝන්. ඒ සද්ද බෑ ඇහෙන්න ඕනේ. මෙහෙම කරන්න බෑනේ අපිට ස්ක්‍රීන් ටෝන් එකක් දාගන්න. අනිවාර්යයෙන්. ඇත්ත කතාව ඒකයි. අනිවාර්යයෙන් මතක් කළ යුතුයි මගේ මිත්‍රයා ඉසුරු ප්‍රනාන්ඩෝ අපේ සංගීත කණ්ඩායමේ ඔක්ටෝපෑඩ් වාදක ශිල්පියා තමයි සුරත් අයව සම්බන්ධ කරේ. මට ඉසුරු දවසක් මෙහෙම කියනවා. සුවත් අයියා බලපන් ජූඩා සුවත් අයියා මේ කීබෝඩ් එක ගහද්දි එක දවසක් මම වෙඩින් එකක් ප්ලේ කරා. මනමාලයා වටේ හිටපු සෙට් එකම ඒ සියලුම අසුන් වලින් නැගිටලා මේ සුවත් අයියාගේ වටේ පිස්සුනටන්න පටන් ගත්තා කියනවා. කැමරා අල්ලගෙන මේ කියන්නේ ජීවිතේට දැක්ක නැති දෙයක්. ඒ කියන්නේ මුළු ඔඩියන්ස් එකම කවර් කරා කියලා කිව්වා ඔයා. ඉතින් ඇත්තටම මොකද්ද ඔකේ මේ රහස අයියේ මේ ඔයා ඔඩියන්ස් එකක් තනි පුද්ගලයෙක් මේ ෆුල් බෑන්ඩ් එකක් නෙමෙයි මේ තනි පුද්ගලයෙක් කොහොම ඔඩියන්ස් එකක් කවර් කරන්න මොකද්ද රහස ඔය? එතකොට දැන් අපි මියුසික් කරද්දී ෆන්ක්ෂන් එක මොනම ෆන්ක්ෂන් එකක වේවා මම ඔය කම්පැනිස් වල ෆන්ක්ෂන් ප්ලේ කරනවා නම් මුල ඉඳලම ක්‍රවුඩ් එක දැනගෙන ක්‍රවුඩ් එක අසුරවන්න දැනගත්තා නම් මම හිතන්නේ ප්‍රශ්නයක් නැහැ. අනිවාර්යෙන් මේගොල්ලෝ අපි ප්ලේ කරද්දී අපේ පළවෙනි සින්දුවටම කකුලක් හරි අතක් හරි මෙහෙම කරනවා නම් ඒගොල්ලන් හසුරවන්න ලේසි. ඒ කියන්නේ ඒ ගැම්මම මම ඒගොල්ලන්ව තලන්නේ පෙලන්නේ නැතුව එහෙමම ගේනවම එන්ඩ් එකට වෙනකම්. ඇත්ත කතාව එන්ඩ් එකට එද්දී අර ඩාන්ස් කරන තැනට එද්දී ඒගොල්ලන්ට මාත් එක්ක ලඟ වෙන්න පුළුවන් තැන එතන. නිකන් සෝංග්ස් තනි සෝංග්ස් සින්දු ප්ලේ කරද්දී අපිට එයාට ළඟට ඇවිල්ලා අපිට කරන්න බෑ. නමුත් ඩාන්ස් කරන තැනදී තමයි පොඩ්ඩක් ලැජ්ජ බය ඇරෙන්නේ ඕන කෙනෙක්. ඉතින් ඒගොල්ලෝ ඔක්කොම ළඟට රොක් වෙලා වීඩියෝ කරන්න ආසාවෙන් මේ ළඟදී මම ෆන්ක්ෂන් එකට ගියාම ඇත්තටම මගේ 1,50,000ක සෙනයිස මයික් එක තියෙනවා මේ හෙඩ්සෙට්. ඕකට උඩින් කකුල තිය වුණා එක්කෙනෙක්. මට තල්ලු කරගන්න බෑ මොකද එයාගේ මාත් එක්ක සෙල්ෆියක් ගහන්න මාත් එක්ක කතා කරන්න යා. එයා බිව්වා මම සිහියෙන් ඉන්නේ මට එයාට මොනවත් කියන්න බෑ. අපේ එක්කෙනෙක් තල්ලු කරන්න හදුවා මම කිව්වා නෑ තල්ලු කරන්න බෑ පොඩ්ඩක් ඉන්න එයා සෙල්ෆියක් ගහගෙන. ඊට පස්සේ ෂෝ එකේ වුණාමත් කිව්වා මේ ඉතින් ඒ වගේ කරදරත් වෙනවා. නමුත් ඉතින් අර වගේ මට මං ඇත්තටම වෙඩින් එකට ගිහිල්ලා ජෝඩුව සතුටු කරන්න මගේ ප්‍රධාන අරමුණ. මනමාලි මට ජොබ් එක බාර දෙන්නේ දතයි එන්ටර්ටේන්මන්ට් පැත්ත හොඳයි. ඔව්. එතකොට මම ඒක තමයි ඒගොල්ලන්ට දෙන්න ඕනේ. ඒගොල්ලන්ව සතුටු කරනවා අනිවාර්යෙන්ම මම. අනිවාර්යෙන් සතුටු කරනවා. ඉන්ස්ට්‍රුමන්ට් එකට 100ට මම කියන්නේ 1000කට එහා මේ සාධාරණ කරනවා කිව්වොත් නිවැරදි. ඉතින් අය මෙතනින් ගියාම මම හොඳ මාතෘකාවට එනවා. මම හිතන්නේ ලංකාවේ අය ගොඩක් දන්නේ නැතුව ඇති.
මහිතන මියසිෂන් කෙනෙක්ට ලංකාවේ මේ වේදිකාව ඕපන් වේදිකාව YouTube ශානල එකක් අකරන යනවනේ ඇති මහිතන් ලක්ෂ දැන් 2යි 70ට ආසන්න වැඩි ප්‍රමාණයක් ඉන්න මහිතන් ලංකාවේ එකම වාදක ශිල්පියා වෙන්න ඕනේ මගේ මතක හැටියට මොකද තනි පුද්ගලෙක් විදියට YouTube ශානල එකක් කරන එකම කෙනා මෙයා තමයි ඉතින් ඒ ගැන මතක් කළ යුතුයි මොකද ඒ ලක්ෂ 2.73ම මං හිතන්නේ කොච්චර ප්‍රමාණයක් අපේ ලංකාවේ රසිකයෝ ඉන්නවද ලංකාවේ අයට කොච්චර මේ වාදකගේ වටිනාකම දැනෙනවද ඒක ගැන අනිවාර්යෙන් අපි කතා කළ යුතුයි ඇත්තටම ජූඩ් මට හරි දුකක් එනවා ඒකට මම මේ ඇත්තට කතා කරන්නේ මම ඇත්ත කතා කරන්නේ ඔය ප්‍රෝග්‍රෑම් එක කෙසේ වෙතත් මම ඇත්ත කතා කරන්නේ ඕක ගැන කියද්දි මට පොඩි දුකක් එනවා ඇත්තටම ඔය මට ගංජාකාරයා ගංජා මූ බීලා මූ පිස්සු ආතල්ලයක් දෙන්න කියලා ගහපු හැමෝන්ටම මම ඔය Facebook එකක් මට තිබ්බේ නෑ නමුත් දෙතුන් දිනේ මට පෙන්නද්දි මට හරි දුකක් ආවා. මොකද මම කාටවත් පේන්න කරපු දෙයක් නෙමෙයි මේක. මම විඳ දෙයක්. ඉතින් අදට දැන්ටත් මට ඒ දුක තියෙනවා. ඉතින් අපේ අය මාව රිජෙක්ට් කළා ගොඩක් සිංහල අය. නමුත් මම ඒගොල්ලන්ට මම ඇත්තද බොරුද කියන්න මම හින්දි සින්දුවක් ඇත්තට මට කරන්න සාධාරණ උපරිම කරන්න පුළුවන් සින්දුවක් තමයි හින්දි සින්දුවක් මම ගත්තේ. මං හිතනවා ඒ විදිහට ලංකාවේ නෙමෙයි ඉන්දියාවේ හරි ගහලා මට පෙන්නුවොත් මම ওই කීබෝඩ් ගහන එක නතර කරනවා. හැබැයි ලයිව්. ඔයා බලන්න YouTube channel එකේ මුජනීද නාය කියන song එක ඉන්දියාවේ හෝ කොයිම රටක හරි මං ගහපු දේ ලයිව් ගහලා තියෙනවනම් මට කියන්න මං YouTube channel එක මං නිකන් දෙනවා. ඒ කියන කෙනාට. මම මේ බය නැතුව කියන්නේ. අභියෝගයක් නෙමෙයි. නමුත් මම බය නැහැ. මම සිංහලයේ කැඩෙන මගේ රට වෙනුවෙන් මම ඒ වගේ මම කරන්න පුළුවන් උපරිම සාධාරණය කරලා මම අවුට් කළේ මම වීඩියෝ එකක් දැම්මේ මගේ සිංහල අයට මම වැරදි නෑ මේ මම කරන දේ වැරද්දක් නෑ මේකේ. උඹලා හොඳට බලපල්ලා. හොඳට උන්කන් දීලා හොඳට බලපල්ලා. හැබැයි හිතේ දෙයක් නැතුව බලපල්ලා. හිතේ එපා කුහකයක් මූ යයි මූ නැගිටලා යයි මූ මෙතනින් එළියට ගියොත් එහෙම මේක අප්සෙට් අපිට එහෙම හිතන්න නැතුව බලහල්ලා. ඒ බැලුවේ නෑ. එතකොටත් කිව්වා මූ කතරගම දෙයියෝ දැන්ට උනත් ඔයාලට මම කමෙන්ට් ස්ක්‍රීන්ෂොට් පෙන්නන්නම් මම මොනවා රිප්ලයි කරන්න ගියේ නෑ. නමුත් මගේ යාළුවා වට ඉන්න අය රිප්ලයි කරලා තිබ්බා මම දන්න අය. මූ කතරගම දෙයියෙක් වෙන්න ඕනේ කිව්වා මෙහෙම කීබෝඩ් මේකේ තප්පර ගානක් දශම ගානක් කෙනෙක් දාලා මට කමෙන්ට් කරලා තිබ්බා මෙන්න මේ 5 point මේ මෙන්න මේ ගානට මූ කොහොමද මේ පාට් එක අතරදී මේක ගන්න කියලා. මේ ලංකාවේ කෙනෙක්. ලංකාවේ සිංහලෙන් කමෙන්ට් කරන්න නෙමෙයි. සිංහලෙන් කමෙන්ට් කරන මම වාට මේ ප්‍රෝග්‍රෑම් එක ඉවරලා හරි මම පෙන්නන්නම් ඒක ඇත්තටම. ඉතින් මට ස්ක්‍රීන්ෂොට් ගහලා ඔය පෙලක් ආයෙ කළා ටැග් කරලා එව්වාම ඉතින් මට ඒකටත් දුකයි. එහෙම දුකේ ඉන්නකොට ඇත්තටම මම මගේ වයිෆ් තමයි මට හැමදේම කියන්න ඉන්නේ. මං එයාට කිව්වා මට හරි දුකයි මම නිින්ද යන්නේ නැහැ. දැන් මම මේ කිව්වනේ ගංජා ගහලා මේක කියලා. ඉතින් මම මේකටයි මේ මුජ නිින්ද නැහැ සින්දුව දැම්මේ. මට හරි දුකෙන් මං ඉද්දි රෑ නිින්ද යන්නේ නැහැ. මට දැන් මම මේක මොකද කරන්නේ මම කාටවත් පේන්න කරේ නැහැ. නමුත් අරකින් බේරෙන්න මං හැදුවා. නමුත් මට උනේ අර වගේ ඊට පස්සේ වයිෆ් කනේ ඒගොල්ලන්ට අදාගන්න බැරි නිසානේ වාට ඕක කියන්නේ. ඒගොල්ලෝ ගැන තරහක් දුකක් හිතන්න එපා. ඇත්ත. හරි. මං ඊට පස්සේ දැනගත්ත හරි මේක දුකක් නෙමෙයි මට. මේක පන්නරයක්. මේක මං ඇඟට ගත්ත ඇත්තටම මම මේ අපේ අයගේ Yamaha Arranger keyboard වලින් පිටට ගිය කෙනෙක්. මම Roland එක play කරලා ඊට පස්සේ Korg PA3 කියන keyboard එකට ගියා. ඉතින් ඒවැ කරන්න තියෙන ප්‍රෝග්‍රෑම් සයිඩ් එක ගොඩයි. ඇත්තටම කියලා ඉවර කරන්න බැරි විදිහටම මං එතනින් ලංකාවට ගහපු මුජනීන්දනයේ ඉන්දියන්ලා ෂෙයා කරගත්තා. ඔන්න ඕකයි උනේ ඉන්දියන්ලා ගියාට පස්සේ ඉන්දියන්ලා ඉවරයක් නැතුව තාමත් ෂෙයා වෙනවා. 1,50,00,000 ලක්ෂ ගණනක් තාම දැන්ටත් යනවා. මිලියන 15ක් බලලා තියෙනවා. ඉවරයක් නැහැ. කවුරු හරි කියනවා නම් නෑ බොරු කියලා ගිහිල්ලා බලන්න සුදත් ජයසිංහ කියලා YouTube එකේ මුජනීන්දනයේ ගාලා බලන්න අනිවාර්යෙන්ම තියෙනවා. අපි අනිවාර්යයෙන් අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. මට තියෙන ප්‍රශ්නේ මේකයි. ඇයි ඔච්චර ලංකාවේ අයට අපේ දේවල් වටිනාකමක් නැත්තේ? ඇයි මේවා ගණන් ගන්න නැත්තේ? කියන්නේ බලනවා. ඇත්තම කිව්වොත් ඔය කියන ඇඟිල්ල දික් කරන අය සියලු දේවල් මේ නර්මලා තමයි මේව ගන්න. ඇත්තම කිව්වොත් අය අපේ channel එකෙත් සබ්ලා මේ වෙනකොට විශාල ප්‍රමාණයක් ඉන්නවා. නමුත් සබ්ස් කරපු කෙනෙක්ට වඩා එළියෙන් ඉඳන් තමයි යා මේ වීඩියෝස් ටික බලන්නේ. ඉතින් මේ කතන්දරේම තමයි ඔයාටත් තියෙන්නේ. ඇයි මේ අපේ මේ මිනිසුන්ගේ හිතේ තියෙන මේ පැහි ඉතිරෙන මේ කුහකත්වය කියන දේ රජ කරන්නේ? මම කොහෙන්ද අපි ඔය හදන්නේ?
මේක ඉතින් මම කියන්න ඕන දෙයක්ද නැද්ද දෙයක් දන්නේ නැහැ. නමුත් මගේ හිතේ තියෙන දේ මම මේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එකට YouTube channel එක සම්බන්ධ වුණේ. ඇත්තට ජූඩ් අපි කියන්නේ මම අපේ අයට ගරහන්නේ මොකවත් නෙමෙයි. අපි කියන්නේ ගොඩක් සිංහල අය මම මට මේකට තමා වෙන්න මං හිතන විදියට මේ ලංකාවේ හෝ මේ යක්කුන්ගෙන් පැවිදිච්ච කොට්ටාසයක් තමයි මේ අපි කියන්නේ. ඒක මම හරියද දන්නේ නැහැ. මට ඒට බණීද මට මොනවා කරාද මන් දන්නේ මේ ඇත්ත කියන්නේ. ඉතින් ඔය කෑ ගැහිල්ල තාමටත් තියෙනවා කොයි දේ කරත් තීරුම් ගන්න නැති දෙයක් තියෙනවා. ළඟ හිටියේ කාට දැන් එහා පැත්තේ ගෙදර එක්කෙනා මොකක් හරි වාහනයක් ගෙනාව කියන්න කොහොමද? මට ඉන්න බැරුව යනවා. ඇයි ඉන්න බැරුව යන්නේ? මට කරගන්නත් බෑ ඒ දේ. මට කරගන්න බැරි වුණාට අරුට ඉරිසියයි මම කියනවා ෂි ඌ යකෝ මොනවා කුඩු විකුණලාගෙන මූ ගංජා විකුණලාද මොකද්ද මූ මේ කරන්නේ මොකක් හරි ගේමක් ඇටි යනවා මූ. ඔහොම එකක් ඇහෙන්නේ නැද්ද? අනිවාර්යයෙන්ම කියනවා. ඔයාට BMW එක කාය එකක් ගෙනලා ඉස්සරහ තිබ්බොත් අනිවාර්යෙන්ම ඔයාට පෙස්සනුත් ගහනවා. ඒ ලංකාවේ සිංහල අපේ අය ගිටින්. ඇයි? මම Facebook එකේ වම ගිහිල්ලා බලන්න මම දැන්ට දාන මම සිංහල සෝන් එකක් දාපුවම ඒකට කමෙන්ට් එන්නේ පට්ට එල අර මෙහෙමයි 100ට 5 දෙනෙක් 10 දෙනෙක් ඉන්නවා හොඳ කමෙන්ට් අපේ දෙයියෝ අපිට දෙයියෝ දීලා වගේ පහළ වෙච්ච අපේ කට්ටියක් ඉන්නව නැත්තේ නෑ. එතකොට හිතේ දෙයක් තියාගෙන පට්ට එල මොකවත්ම නැතුව නිකන් පොඩි පිට් එකකුයි මේවා දාලා. ඒ කියන්නේ හිතේ දෙයක් තියාගෙන ඉතින් මට ඇත්තමයි මම මේ මිනිසුන් මේ අපේ අයගෙන් ලකුණු ගන්නවත් මම බොරු කතා කරලා මෙතන මේ ප්‍රෝග්‍රෑම් එකට මේ රංගපාන්නවත් ආවේ නෑ මෙතන. ඇත්ත කතාව. ඔයාගෙනුත් මම අවසර ගත්තා ජූට් කමන්න නැද්ද මං ඇත්ත කිව්වා. ඔයා මට කිව්වා. සුදත් අයියෝ වගේ ඇත්තයි කියන්න ඕනේ. මේ ඇත්ත කතා කරන්න තමයි ජේ ප්‍රොමෝට් මේ වැඩසටහන කරගෙන යන්නේ. කලාකරුවෙක්ට ඇත්ත කතා කරන්න ස්ථානයක්. කට්ටිය වෙලා තියෙන්නේ අර බැටළුවම පොරවගෙන ඊවලා ඇතුලේ ඉන්නේ. ඔව් දැන් ඔයා කියවනේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ගැන සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉතින් මගේ මැප් එකේ මගේ තියෙන පෙන්නන chart එකේ අනුව දැන්ට ඉන්දියන්ස්ලා තමයි මට 82% විතර ඉන්නේ. පාකිස්තාන්, බංග්ලාදේශ්, ඉන්දුනීසියා, ශ්‍රී ලංකා. ඒකත් මම ඔයාලට පෙන්නනම් ඔයා ගිහිල්ලා ඔය YouTube channel එකේ යන ගමන් දාන්න මේ සුදත් කිව්ව බොරුද ඇත්තද කියලා. ඒ ලංකාව තමයි අන්තිම තැනට ඉන්නේ. එතකොට මට හිතෙනවා මම මේ ලංකාවේද නැද්ද? ඇයි වැලියු ගන්න නැත්තේ අපිට? මට මේ මොකද එක්කෝ මට මොකක් හරි මොලේ අවුලක් තියෙනවා. ඉතින් මම පැත්තකට ලයින් එක තමයි ඉතින් සුදුසු කියලා තමයි මම මේ ළඟදී ෂෙයා කළා පොඩි මම ෂෙයා කරන්න Facebook එකට වැඩි ය아가න්න දෙන්නේ නැහැ. මට මම පොඩ්ඩක් පොඩි වැඩ වගේක් කරනවා. ඉතින් මම අර මාළු වගේ ජග් දෙකක් තිබ්බා. ඉතින් මාළුවෙක් කියනවා නොසුදුසුනා. මෙතනින් ඉවත් වෙන එක තමයි සරල දෙයක්. ඉතින් ඒ වගේ සබ්ස්ක්‍රයිබ් මම හිතන්නේ ඔයාටත් වෙලා තියෙන්නේ. ඔයාට නෙවෙයි ගොඩක් අයට. මගේ යාළුවන්ට. ඉතින් මම යාළුවන්ට මට කියනවා සුදත් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මම දැක්කේ නැති දැන් මම සබ්ස්ක්‍රයිබ් කරනවා. හැබැයි සමහරට මගේ ළඟම ඉන්න එක මගේ සබ්ස්ක්‍රයිබ් කරලා නැහැ. හොඳම පොයින්ට් එකක් ඔයා කතා කරන්නේ. ඒක තමයි ඇත්ත කතාව. මේ මගේ ළඟම කතා කරගෙන ඉන්නවා. මම ළඟම ඉන්න උන්ගෙන් ඒගොල්ලක් සබ්ස්ක්‍රයිබ් කරලා නැහැ මගේ channel එකට. එතකොට බලන්නකො කොහොමද සනීපේ කියලා හිතට දැනෙන සනීපේ. ඕක තමයි අද තියෙන සත්‍යේ. ඒ පැත්තෙන්. ඉතින් අනිවාර්යෙන් මතක් කළ යුතුයි. මම හිතන්නේ ලංකාවේ පොඩි කාලයක් තුල මුළු ජාත්‍යන්තරයටම ගියා කියලා කිව්වොත් නිවැරදි. මොකද මේ වෙනකොට කිසිම කෙනෙක්ගේ සහයෝගය නැතුව තමන්ගේ ඇත්තම දක්ෂතාවයෙන් ඉන්දියාවේ සංගීතයත් සමග ගනුදෙනු කරන්න වරම් ලැබිලා තියෙනවා. ඔව්. ඒකටත් අනිවාර්යෙන් ප්‍රේක්ෂකයන්ට අපි කියන්න ඕන. ඔව්. මට ඇත්තටම ඉන්දියන් ගෲප් එකක් දැන්ට කතා කරගෙන යනවා. ඒගොල්ලන්ගේ ඉන්ටර්නැෂනල් ටච් කරන්න ජාත්‍යන්තරේ. ඉතින් ඉන්දියන් කම්පැනියක් අපේ ලංකාවින් මට කතා කරලා මීටින් 3ක් විතර තිබ්බ දැන්ට. ඉතින් මගේ ඔෆර් එකට එනකන් මම යන්නේ නැහැ. ඇත්තටම මගේ ඔෆර් එක හරි ගියොත් මම ඇත්තටම මට පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ. ඒගොල්ලන්ත් එක්ක ඇග්‍රීමන්ට් එක මම එකඟ වුණොත් මට ලංකාවේ වැඩවලට පෙනී සිටීමට තහනක්. ඒ කියන්නේ ලංකාවේ වැඩකට පෙනී සිටින්න ඕනේ ඒගොල්ලෝ හරහා. ඉතින් මගේ අදහස මෙහෙමයි. ලංකාවෙන් ඔයාට මිලක් නියම කරන්නෙත් නැත්තම්, ලංකාවේ මිනිසුන්ගෙන් පැසුමක් නැත්තම්, ඇයි තවත් ලංකාවේ ඉන්නවා? ඒක හරි. දැන් මගේ අම්මයි තාත්තවයි දාලා යනවා වගේ එකක් දැනෙනවා. ඇත්තටම මම දෙවෙනි මීටින් එකට ගියා. දෙවෙනි මීටින් එකට ගියාම මට ඒක ඇහෙද්දි මට ඇත්තටම
මං හිතුවේ නැති දෙයක් දැන් ලංකාවෙන් මං යන්න වගේ මට වුණා මගේ අම්මයි තාත්තයි දාලා යනවා වගේ වුණා මං හරි ආදරේ මගේ රටට ආදරේ ෆස්ට් ටයිම් ඉතින් මට ඒ ගැන පොඩි කලකිරීමක් ඇති වුණා ඊට පස්සේ තමයි මං ආවේ මීටින් එක එතන නතර කරලා ඇවිල්ලා තුන්වෙනි මීටින් එකට ගිහිල්ලා මම කිව්වේ මගේ මෙන්න මේ ඔපරයක් මං දුන්නා හරි මං ඔක්කොම අතරලා යන්න මට හිතට සතුටක් දැනෙන්න ඒකවත් තද කරගෙන යන්න කමන්නේ මගේ අයගෙන් මට මෙහෙම ආරාධනාවක් නැත්තම් මම යනවා ඒ ආරාධනාවක් තියෙන තැනට ඒක තමයි මගේ අප්ඩේට් එක කියන්නේ මම මෙතන හිටියොත් අප්ඩේට් වෙන්නේ නැහැ ඇත්තටම අමාරුවෙන් හරි තීරණයකට යන්න වෙනවා මට දෙයක් නැහැ මෙතන කරන්න දෙයක් නැහැ මට ඒ කියන්නේ ලෝක ප්‍රසිද්ධ කෙනෙක් තමයි යානි ඉතින් ඒ ඉන්දියන්ස්ලා කමෙන්ට් වල බලන්න ගිහිල්ලා ඉන්දියන්ස් යානි කියලා තියෙන්නේ මට ඉතින් අපේ ලංකාවේ කෙනෙක් මං දැකලා නැහැ එහෙම හැබැයි එහෙම ඔව් ඉන්දියන් යානි කියලා තියෙද්දි ඊට පස්සේ අටින් දාලා තියෙනවා he Sri Lankan man කියලා. එතකොට Sri Lankan man කියලා විතරයි දාලා තියෙන්නේ. ඔයා ප්ලේ කරනවා ලස්සනයි ඔයාට දෙවි පීඨයි ඒව නැහැ. මං කියනවට නිකන් මුජනීදනායේ හෝ මගේ ওই හින්දි සින්දුවක් ගහන ප්ලේ කරන කියලා කමෙන්ට් එකේ බලන්න. සයිඩ් එක බලන්න කමෙන්ට් වල තියෙන්නේ මොනවද කියලා. අනිවාර්යෙන් හොයාගන්න බැරි කට්ටියනවා කිව්වත් වගේ channel එකයි links ටිකයි පල්ලෙහා description එකේ අපි දාලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම දැන්වත් මං හිතන්නේ අය ඇහැ ඇරිය යුතුයි. මොකද ඒකේ මගේ පෞද්ගලික ඉල්ලීමක් ලංකාවේ දක්ෂ කලාකරුවෝ ඉන්නවා. ඒක අපිට ගණන් කරන්න බෑ. නමුත් වැලියු එකක් නැහැ. මිලක් නැහැ. ඒ මිලක් නැත්තේ අය ලංකාවේ මිනිස්සුන්ගේ හිතවල අර ඔයා කිව්වා වගේ කෙනෙක් දිනු වෙනවට ආස නැහැ. ඕක අයියේ මම මෙහෙම කියන්න. ඕක මුලින් නෙමෙයි ඉන්නේ ඔය. ලොකු අයකින්ම ලොකු අයකින්ම තමයි ඔය දේවල් පැවතෙන්නේ. ඉතින් ඕක අපිට කොහෙන් ඕවා නිවැරදි කරන්නද කියලා අපිට මට නම් කිසිම අදහසක් නැහැ. ඔයා කිව්වේ නිසා මං කියන්නේ මං ගියා මගේ වීඩියෝ ක්ලිප් එකක් අරගෙන කාලෙකදී channel දෙකකට තුනකට. ඇත්තටම channel දෙකකින් තුනකින් මට කිව්ව එක තමයි එක channel එකකින් ඉල්ලුවා ලක්ෂ 15ක්. මාව දන්නවා නමුත් ලක්ෂ 15ක් ඉල්ලුවා. තව channel එකකට ගියා. කෙලින්ම සුදත් අයියේ විෂුවල් එකේ මේ සයිස් විතර කොට මොන හරි තිබ්බනම් මේක විවර්ස්ලා මේක හොඳයි මට ඇත්තටම කලකිරුණා මොකද මේ අවදගත් සංගීතයකට පස්සෙන් යන කෙනෙක්ට මේ මට පුළුවන් තරම් මං සාධාරණයක් කරන්න හදන්නේ ඉතින් බලන අම්මටයි තාත්තටයි ජූට්ගේ අම්මටයි තාත්තටයි දුවටයි පුතාටයි ඔක්කොටම බලන්න ඒක මං කියන්නේ මේ හාමුදුරුවෝ පන්සලෙන් එහෙම කරන්න නෙමෙයි දෙයක් තියෙනවා ඉතින් ඒ දෙයට කැමති වුණේ නැහැ. ඉතින් මං වීඩියෝ එක අරන් ආවා. ඉතින් ඒ ලොකු තැන් කියන්නේ ඉතින් එක්කෝ කෝටිපතියෙක් වෙන්න ඕනේ මොන හරි මේවා කරන්න එක්කෝ අර විදිහට යන්න ඕනේ. එතකොට තමයි සබ්ස්ක්‍රයිබර්ස්ලා යාළුවෝ දාන්නේ ඔටෝ වැටෙනවා. බුදු සරණයි කියලා ලොරිය උඩ ගහගෙන පිටිපස්සේ හොරහරක් අදින කාලයක් මේක. තැනක් තමයි මන් දකින්නේ.
අනිවාර්යෙන්ම ඉතින් හදවතට කෙලින් කතා කරන්න මම හිතන්නේ මගෙත් ෆස්ට් ටයිම් තමයි මෙහෙම හදවතට ලං වෙලා කතා කරන්න මෙහෙම අවස්ථාවක් ලැබුණ එක මම හිතන්නේ කියන්න ඕන දේ කෙලින්ම කියනවා. ඉතින් දක්ෂයට මම හිතන්නේ ඒක ඉතින් වටෙන් යන්න ඕනේ නෑනේ බය යුතු නෑනේ කියන්න ඕන දේ කෙලින්ම කරනවා. ඉතින් දැන් මේ ලංකාවේ තියෙන ජ්‍යෙෂ්ඨයන්ගෙන් වාට ලැබෙන සහයෝගය කොහොමද? නිකම්වත් කතා කරලා තියනවද? සුදත් මේ ඔබ කරන වැඩේ මේක මරු වන් මේ ඔබට අපි මොකක් හරි සපෝට් එකක් දෙන්නම් කියලාවත් කතා බහක් ඇති වෙලා තියෙනවද? ඇත්තටම මෙහෙම කතාවක් තියෙනවා ජෝඩ්. මට සපෝට් කරපු අය ගොඩක් ඉන්නවා. කතා කරා මට කතා කරලා සුබ පැතුවා. දැනටත් කතා කරනවා. ඉතින් ඇත්තටම මගේ බෑන්ඩ්ස් වල ලංකාවේ බෑන්ඩ්ස් වල මගේ යාළුවෝ මේ ගන්න මේ ඔක්කොම කතා කරලා මට සුබ පැතුවා. ඔයා මෙහෙමයි අර නමුත් ජේෂ්ඨයෝ නම් මට එහෙම කතා කරලා තැනකට එන්න තරම් එහෙමනම් කරේ නැහැ. උරු කියන්න ඕනේ නැහැ නේ. ඇත්තම කියන්න එපා. ජේෂ්ඨයෝ කියන කවුරුත් එහෙම කළේ නැහැ. එහෙම කරලා දැන් හිතට දුකක් දැනෙනවා. හිතට දුකක් දැනෙනවා. ඉන්දියාවේ ජේෂ්ඨයෝ කතා කරලා මට එහෙම ලංකාවේ තත්ත්වය ඔක තමයි ඉතින් බලන් ඉන්න බුද්ධිමත් ප්‍රේක්ෂකයන්ට සහ මේ channel එක වටේම ඉන්නේ මේ channel එක ඔයාලා කරගෙන ඉන්නේ මියුසික් පිස්සෝ. මියුසික් වලට ආදරේ කැක්කුම තියෙන අය. මම කිව්වා වගේම අයියේ මේ channel එකට මම ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. ලැජ්ජයි මේ කතා කරන්න. මේකේ මේ වැඩසටහන හරහා වටේ ඉන්න කිසිම කෙනෙක් තමන්ගේ ප්‍රොෆයිල් වලින් සබ් කරගෙන නැහැ. තමන්ගේ අපිත් ආසයි. අපිත් මේ වැඩේ මහන්සියෙන් කරද්දී මේ අදාළ පුද්ගලයා මේ ආටිස්ට් අපිව සබ් කරලා තියෙනවා. අයියේ ඇත්තටම කනගාටුයි. ඇත්තටම නෑ. ඉතින් ඒක මම දන්නේ නැහැ මම කොහොමද ඔයා කිව්වා වගේ කොහොමද මේක කියන්නේ සමාජගත කරන්නේ කොහොමද කියලා. නමුත් හරීම හිතේ දුකක් ඇති වෙනවා ඒ දේවල් දැක්කහම. ඉතින් අපි කරන වැඩේ අපි සාර්ථකයි කියලා හිතෙනවා නම් දෙපාරක් හිත ඉන්න ඕනේ නැහැ. අපි යන ගමන අපිට යන්න පුළුවන්. ඉතින් අයියේ ඔන්න ආටිස්ට්ලා 250කට දෙන ලස්සන තෑග්ගක් ඔන්න ඔයාටත් ගියක් දුන්නා. බොහොම ස්තුතියි. මේක අපි මරණට පස්සේ අපි දරුවෝ හරි කවුරු හරි කඩාගෙන කන්න තේ හම්බෙනවා. මැරෙන්න කලින් අපි එනවා මේ අනිවාර්යෙන් මේ ඔයාලා මම කියන්න දෙන්න මම අනිවාර්යෙන්ම මේ එනවා මේක අවුරුදු එකමාරෙන් පැල වෙනවා පැල කරන්න ඕනේ අනිවාර්යෙන්. අනිවාර්යෙන් පැල කරනවා. ඉතින් අයියා දැන් කියන්න ඔයාගේ මම තාක්ෂණ මේවලන් මෙහෙම දැනට අපි පාවිච්චි කරන්නේ. ඔව් දැනට මම පාවිච්චි කරන ඇත්තටම මගේ කීබෝඩ් සයිඩ් එකේ අප්ඩේට් වෙලා තියෙනවා. කෝක් PA3X එකක් ගත්තා මම ළඟදී. ඒකත් මට ඇත්තම කිව්වොත් මගේ සහෝදරයා UK වල ඉන්නේ මං කිව්ව ඉස්සලාම. එයා මට කොයිලෙත් පස්සෙන් ඉන්නවා. සුදත් ඔයාට මොනවද කෙරෙන්න ඕනේ කියන එක. එච්චරයි ඉන්නේ. මේ ඇත්තටම හදවතින් ඉන්නේ එච්චරයි. අහන ඕන තරම්. නමුත් ඉතින් වෙන දෙයක් නෑ මගේ අප්ඩේට් එක. ඉතින් මං හැමදාම මං එතන ඉන්නවා. මං දැන්ට අර කිව්ව ඉන්දියන් ටීම් එකට පොඩ්ඩක් ලඟ වෙන්න උත්සාහ කරනවා මම. මේ ඉතින් ලංකාවේ බැරි හින්දා තමයි ඉතින් එහෙම තීරණයක් ගත්තත් ගන්න ජූඩ්. මොකද ජූඩ් මේ කරන ජේ ප්‍රොමෝ කියන channel එක ඇත්තටම ගොඩක් වෙලාවට අපි වගේ තව මේ ලංකාවේ ඉන්නවනේ ඕන තරම්. ඉතින් TV channel එකකිනුත් මොන channel එකකිනුත් කතා කරලා මෙහෙම කෙනෙක් පොඩ්ඩක් ඒගොල්ලෝ විස්තර ටිකක් කියන්න කතා කරන්නේ නැහැ. මම හිතන්නේ විදියට තව ඉස්සරහට ඒක වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට සල්ලි පස්සෙන් දුවන සමාජයක් මේ තියෙන්නේ. ඉතින් ඒ සල්ලි පස්සෙන් දුවලා කවදා හරි ඉතින් අපි විසින්ම අපේ ජාතිය පල්ලෙහාට වට ගන්නවා. සංස්කෘතිය නොඅනුමානයි. සංස්කෘතිය අවශ්‍යයි රටට. නමුත් සංස්කෘතිය ආගම ජාතිය ඕදේ මූලික කරගෙන හැම දෙයක්ම වෙන්නේ ওই තුනත් එක්ක තමයි. ඉතින් සුවත් අය මම අහන්න ඕනේ දැන් මම හිතන්නේ කෙලින් උත්තරයක් දෙයි කියලා මම ආශා කරනවා. අනිවාර්යයෙන්ම දෙනවා. මෙහෙම හැංගිලා හිටියට දක්ෂයෙක් ලංකාවේ ප්‍රධාන පෙළේ අය වගේ උදව් උපකාර ලබා ගන්නවා. නමුත් කිසි තැනක කිසි ඇගයුමක් පැසුමක් ලැබෙන නම් ගම් අපිට අවශ්‍ය නැහැ. කැමති නම් ඒත් කියන්න ඒත් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාගේ දේවල් අරගෙන තමන් කරා වගේ රජ වෙනවා. ඔක හැමතැනම වෙන දෙයක්. ඒකට උත්තරයක් තියෙනවද? ඔව් ජුඩ් ඇත්තටම උත්තරයක් කියන්නේ මේක උත්තරයක් නැති ගාන්ට එකක්. මොකද මගෙන් ඉල්ලන ඕනම දෙයක් ජුඩ් මං ඕන වෙලාවකම දෙන්න කැමතියි. කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම පැකිලිල්ලක් නැහැ. ඒකේ මොකද මම කොයි වෙලෙක කල්පනා කරනවා දැන් මේ හිටියට තව පොඩ්ඩකින් මගේ උස්මයයි මේ පොඩි පහනක් තියෙන්නේ. පහනේ පොල් තෙල් ටික විදුරුණා. ඕ ඊට මම හුලඟක් ඇවිල්ලා පොල් තෙල් ඉවර වෙන්න ඉස්සල්ලා නිවෙනවා. ඉතින් ඒ චුට්ටේ ඒ මගේ පහනෙන් තව කෙනෙක් පත්තු කරගෙන ගිහිල්ලා එයා එළියනවට මං කැමති පුද්ගලෙක්. මං අකමැති නෑ. මේ මං දෙයක් දුන්න ඕනම කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් මම රුපියලක් හරි අරගෙන ඒගොල්ලන්ට මොන හරි දෙයක් දීලා තියෙනවා නම්
ගේ ප්‍රොමෝ එකට යටින් කමෙන්ට් එක දාන්න කියන්න බය නැතුව සුදත් අයියා මෙන්න මේ දෙයට මෙන්න මේ සල්ලියක් ගත්තා කියලා කවදාවත් එහෙම කරලා නැහැ. එහෙම කරන්නේ නැහැ ඉස්සරහට. නකට කෙලවෙන්නත් හේතුව හැබැයි මට ගොඩක් වෙලාවට හරි අකරතැබ්බ වෙලා තියෙනවා. ඉතින් ඒ දෙන්න ගිහිල්ලා ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. ඉතින් වෙලාවකට මගේ ගෙදරට ආවේ කෙනෙක් නම් ගම් නැහැ. ඒ ආවේ අයත් එක්ක ආව කෙනෙක් මගේ පර්ස් එකේ තිබ්බ සල්ලි වගේක් කරගත්තා. මේ බොරුනේ මේ කියන්නේ මේ ඇත්ත. ඉතින් පොඩි ගාණක් නෙමෙයි ලොකු ගාණක්. ඉතින් මගේ ගෙදර තිබ්බේ මාව බලන් දෙන අය. මම බය නැතුව පර්ස් නෙමෙයි මගේ ඔක්කොම තියෙනවා. මට ආදරෙන් මගේ දෙයක් මොකක් හරි ගන්න හරි එයා මට මගේ දේවල් වල ආසිතිලා නෙන්නේ. මම ඒකට කවදාවත් නෑ බෑ කියලා නෑ. අදටත් එහෙමයි. අදත් එහෙමයි. මම නම් ගම් වශයෙන් කියන්න යන්නෙම නෑ. ඕමනේ කොහොමත්. ඉතින් මම දන්න තරමින් මට ගොඩක් වෙලාවට පාඩු තමයි වුණේ. මට ගොඩක් වෙලාවට මගේ කාලේ පවා මට අහිමි වුණා. ගොඩක් වෙලාවට එච්චර අයුන වෙන මොනවත් උන්නේ නැහැ. ඉතින් වෙන්නේ නැහැ. ඉතින් ඒක මිනිස්සු කොහොමත් තමන් කරපු දේවල් කියන්නේත් නැහැ කියලා අපි ඉතින් දන්නවා ඒක නේද? එන කතා කරලා වැඩකුත් නැහැ කාලේ අවුත් යනවා තමයි. ඉතින් අයියේ දැන් මේ වාට මියුසික් දැන් ඔය දැන් ප්ලේ කරනවා ලස්සනට රඟපහන්නේ අවස්ථාවල් නැද්ද? රඟපහන්න කියන්නේ මම කියන්නේ මගේ මතේ කියන්නේ මම නම් හිතනවා ඩියුට තමයි ඔක මට ඔලුවට දාන්නේ. පොඩි සීන් එකක් නෙමෙයි ලොකු සීන් එකක් තියෙනවා. මම අදාළ කට්ටිය මුණ ගැහුනොත් එහෙම මෙයාව මට දැනන දේ. ඇත්තම මේ රඟපහන්න එහෙම අවුරුත් ආරාධනා කරලා නැද්ද? ආරාධනා කළා ඔයිට ඉස්සල්ලා. ඉතින් මම ඇත්තටම ඔය සබ්ජෙක්ට් එක ගැන දන්නේ නැහනේ. ඊට මම ඇත්තටම මොකවත් සද්ද නැතුව හිටියා. ඉතින් මම හිතුවා විහිළුවටත් දන්නේ නැහැ බොරුවටත් දන්නේ නැහැ කියලා. මේ පොඩි කාලේ ඉතින් අර ඔය ස්කූල් වල තියෙන නාට්‍ය වල රඟපෑවට දැන් එහෙම එකක් නැද්ද? ලොකු වෙලා ඒක ලොකු වෙලා ගියා. ඇත්තටම මම මෙහෙම දෙයක් අහනවා. මේ ඉන්දියාව වගේ ලොකු රටකයි ඔයාලට ගොඩක් පැස්සුම් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කෙල්ලෝ එහෙම කතා කරනවද ඉන්දියාවේ? ඒකට නම් කෙලින් උත්තරයක් මට ඕනේ. ඇත්තටම ඔව්. මේ ඉතින් මගේ වයිෆ් තමා කමෙන්ට් කියවන්නේ ගොඩක් වෙලාවට WhatsApp නම්බර් මම දැම්මේ නැතත් කොහෙන් හරි හොයාගෙන ගර්ල්ස්ලා කතා කරන ඉතින් ගොඩක් කරදරත් වෙනවා. ඇත්තටම අසෝබන රසවත් සිදුවීමක් වෙනවා. මම ඉතාලියේ ඉඳලා ගර්ල් කෙනෙක් එනවලු මෙහෙට. අපි පොඩ්ඩක් ඒක අනිවාර්යෙන් ඇත්තටම කතාව ඉතින් එයාත් අහගෙන හිටියොත් එයාත් දැනගනි. ඉතින් මම ගෙවල් දොරවලුත් කිසිම දෙයක් නොකිය ආව ගර්ල්ස්ලා ඉන්නවා. මොකද දන්නේ නැහැ. ඉතින් ආව ගර්ල්ස්ලා ඉන්නවා. නමුත් මම පස් මගේ මට ඉන්බොක්ස් ඇවිල්ලා chat කරද්දිම මම මැරි කරාද කියලා අහුවොත් මම උත්තරේ දෙන්න අනිවාර්යෙන් මැරි කරා කියලා. මොකද මේකේ හැම දෙයක්ම తాවකාලිකයි. මේ හැම දෙයක්ම తాවකාලිකයි. ඉතින් අපි අද හෙට ගිහිල්ලා සැප විඳලා අපි වයිෆ්ලාට හොරෙන් හෝ කාට හොරෙන් ගිහිල්ලා මොන දේ කළත් මෙතනට හොර කරගන්න බෑ අපිට. අනිවාර්යයෙන්. ඒක අනිවාර්යයෙන්ම අපේ තියදී. ඒක නිසා වැරද්දට නොයා මියුසික් කරන හැම දිනාටම මම කියන දේ බීමත්කම ඔය බේබද්දු පැත්තට යන එක ඔය මද්ද්‍රව්‍ය පාවිච්චි කරන එක නතර කරලා ලස්සන කොල්ලෝ සෙට් එකක් ලස්සන පිට් එකේ ඉන්න සෙට් එකක් අන්න ආගමිකයෝ දැන් අපිත් එක්ක ප්‍රශ්න වෙච්ච අයට අපි පොඩ්ඩක් පෙන්වන්න ඕනේ. අපි ආදර්ශමත් වෙන්න ඕනේ. අපි පිට් එකේ ඉන්නවා එච්චරයි. අපි කිසි දෙයකට උඹලන් ගේන පිට රටින් ගේන කුඩුද මොනවද ඒවට අබ්බැහි වෙන්නේ නැහැ. අපිත් මොලේ තියෙනවා. නමුත් අපේ කොල්ලෝ කරන්නේ එහෙ බොනේ හරි ගේන දෙයක් ටක් ගාලා ගිහිල්ලා ගන්නවා. ඉවරයි. ඉතින් අපේ සිංහලයා ටික අඩු වෙලා යනවා. පිට කට්ටියක් වැඩි වෙනවා. ඉතින් එතකොට මගේ මන්නම් දැන් මම ඔයාලට කිව්වේ අර මගේ කැනඩාවල ඕස්ට්‍රේලියාවල ඉඳන් මට කමෙන්ට් එවනවා ඇයි සුදත් මේ සිංහ කොඩිය අනිවාර්යයෙන්ම මතක් කළ යුතුයි මේ වැඩසටහනේ. මේ මටත් ආරංචි ආවා මේ කවුද කෙනෙක් කතා කරලා කියනවලු සුගත් ඔයා මේ සිංහ කොඩියක් දාගෙන ඉන්න බල්ලෙක්ව පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකට දාගන්න පොඩ්ඩක් පොෂ් වෙන්න කියලා එහෙම එකක් ආවලු. ඇත්තටම දැන් ඔය කියන අය උදව් කරලාද ඔය? මම ඒ කතාවත් කියන්නකෝ අයියේ. ඔව් දැන් මේ සිංහ කොඩිය දාගෙන දැන් කමෙන්ට් 9000 ගණන් තියෙද්දි ඉන්දියාවෙන් ලංකාවෙන් උත්තති නොතියනවා නෙමෙයි තියෙනවා. ඉතින් ඔහොම තියෙද්දි ගොඩක් අය ඒ ඉන්දියන්ස්ලාට ඉන්දියන්ස් යානි ඒ කියන්නේ ඒගොල්ලෝ මාව ඉන්දියන් කියලා තමයි පිළිගත්තේ. ඇත්තටම ලංකාවේ ගොඩක් අයත් මට කමෙන්ට් දාලා තිබ්බා මම ඉස්ලාම මාව දන්නේ අපි ඉන්දියාවේ කොල්ලෙක් කියලා. මේ ලංකාවේ කෙනෙක් නෙමෙයි කියලා. ඉතින් මට ගොඩක් එන එකක් තමයි ඒගොල්ලෝ chat කරලා ඉන්දියන්ස්ලාත් එක්ක මේ සිංහල ජාතිකයෙක් කියලා බැරිම තැන මට මගේ නම්බර්ස් හොයාගෙන මට කෝල් කරපු වෙලාවල් තියෙනවා chat කරන වෙලාවල් තියෙනවා. සිංහ කොඩිය පිටිපස්සේ දාගෙන ගහන්න මල්ලි අපේ ජාතිය වෙනුවෙන් අපේ මේක රට වෙනුවෙන් ඔයා මේ ඉන්දියාවත් එක්කනේ අපි මෙහෙම කියලා ඉතින් මම කරන්නේ ජූඩ් ඉන්දියාවේ පාකිස්තානේ ලංකාවේ කොහේ හොයවා
මමත් මේ ලෝකෙට ඉපදිච්ච පොඩි වැලි කැටයක් දූවිලි කැටයක් වගේ. ඉතින් මම මේ විශ්ව භාෂාව කියන්නේ මියුසික් කියන්නේ විශ්ව භාෂාව. අපි හින්දි සින්දු අපි රස විඳින්නේ නැද්ද? එතකොට අපි ඔය කොහේ හරි පාකිස්තානයේ කෝ ලස්සන සින්දුවක් අපි රස විඳින්නේ නැද්ද? විඳිනවනේ. ඒ වගේ තමයි මමත් රස විඳින මට පුළුවන් හැටියට මම ඒගොල්ලන්ට දෙන්නේ. ඉතින් සුවත් අයියේ මේ ඇත්තටම මේ අපේ රජය ගැන මොකද ඔයාලට හිතෙන්නේ? රජය ගැන ඇත්තටම මේ 2015 රජය. 2015 2019. ජෝඩ මම ඇත්තටම කියන්නේ මම දේශපාලනයට කිසිම සම්බන්ධයක් කඩේ යනවද ඔයා? කිසිම දෙයක් නැහැ. ඔයා බලන්න මීටින් එකක් ප්ලේ කරාද කියලා මට ඔපෙරා මීටින්ස් වලට ඔය ප්ලේ කරන්න මම නමුත් ලොරියක නගලා මියුසික් කරන්න මම කැමති නෑ. ඇත්ත කතාව. මේ ඉතින් දේශපාලනේ මම කඩේ ගිහිල්ලා නැහැ දේශපාලනේ කියන එක. ඇත්තටම ඇමතිලා නම් දන්නෙත් නෑ. ඇමතිලා മന്ത്രിලා කියන නම් දන්නේ. හැබැයි මම දන්නේ එකම දෙයයි මේ රට ඇතුලේ ඉන්න මේ අපේ ඉන්න රටේ තියෙන සම්පත් මේ ඉන්න දක්ෂයන්ට කිසිම සහයෝගයක් නැති රටක් කියලා මට දැනিলা තියෙනවා මං මේ අවුරුදු ගානට. ඒ කියන්නේ මං විතරක් නෙමෙයි මේ රටේ ඉන්නවා සුපිරි දක්ෂයෝ. සුපිරි වැඩෝ. ඉතින් ඒ වැඩකාරයන්ට සාධාරණ දෙයක් නම් ඉෂ්ට වෙලා නැහැ කවදාවත්. අපිට සාධාරණ දෙයක් නෙමෙයි. ඉතින් මේකේ ඉන්න ගොඩකට සාධාරණ ඉෂ්ට වෙලා නැහැ මේ රජයෙන්. ඉතින් මං හිතන විදියට මේ මං ගිය රටවල් වල මේ රටවල් වලයි බලපුවාම ඒ රටවල් වල ආටිස්ට්ලාට සල්ලි දීලා තමයි මේ ඒගොල්ලෝ ඇදයක් ගන්න. ගොට් ටැලන්ට් කියලා එකක් කරනවා කිසිම අසාධාරණයක් නැහැ. ඒ කියන්නේ සල්ලි වලට මෙයා හොඳයි කියලා මෙයාව එළියට ගන්න නැහැ. අපි රටම දකින්න දෙයක් නේ. ඒ කියන්නේ එයාට සල්ලි දෙනවා එයාගේ බෑග්ග්‍රවුන්ඩ් එයාව ගෙන්නන්න ඕන නම් එයාගේ අඳුරන කමක් තියෙනවා නම් එයාට බලයක් පවර් එකක් කැමති කාගෙන් හෝ වේවා එයාව තමයි ඉස්සරහට ගෙනිච්චේ. ක්‍රිකට් ටීම් එකටත් උනේ ඒක හැම එකකටම ඒක උනේ. ඉතින් මම අර දේශපාලනයක් දන්නේ නැහැ. නමුත් මම දන්නවා මේක රට යන පැත්ත බොහොම වැරදි. අපේ ටික දෙනෙක් ඇත්ත කතා කරනවා. ඉතින් ඇත්ත කතා කරන උනුත් ඇතුලේ. එතකොට අපිට සාධාරණයක් අපිට කවදාකවත් බලාපොරොත්තු වෙන්න බැරි දෙයක්. ඇත්තටම අපි කවුරු හරි දැකලා ඇමති කෙනෙක්ට බොහෝ කවහරි හැට වැටලා මේ දක්ෂෙන්නේ මේ ඉන්දියාවෙත් පොඩ්ඩක් දඟලගෙන එන එකෙක් මම හයිලයිට් කරලා තියෙමු උඩ කරලා ඉන්දියාව හරි අපිට පොඩ්ඩක් මෙයා එනවා මියුසික් වලින් ඉන්දියාවේ අපේ දෙයක් ඉන්දියාවේ ඇහුවේ නෑ ඉන්දියාවේ දෙයක් නේ අපි අහන්නේ. එතකොට මෙහෙම එකක් අපි කරමු කියලා ඉදිරිපත් වෙන්න නෙමේ මේක උලල් කාගෙන පොර කාගෙන මේක ඉවර වෙන්නෙත් නෑ. ඒ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. බෝම්බ ගැහුවා එතනින් ඉවරයි මියුසික් කරන ඔක්කොම. එතකොට ඒකට සාධාරණයක් වාහනේ ෆිනෑන්ස් එකකින් ඉස්සුවද ෆිනෑන්ස් එකත් එක්ක කතා කරලා එහෙම කරන්න පුළුවන් රජයක් නෙමෙයි මම නම් දකින්නේ. ඒක අපිට අවාසනාවක් අපි ඉපදිච්ච අවාසනාව කියලා හිතනවා මේ ඇත්තටම මං ගිය රටවල් මම පොඩි රටවල් ටිකකට අයියේ නමුත් ඒවා බලපුවාම මට හිතෙනවා මේ 100%ක්වත් මේ රටේ ඒ දේවල් වෙලත් නැහැ වෙන්නෙත් නැහැ. ඒක ඉතින් හදවතට කතා කරාම හදවතින් දුක් වෙන්න තමයි වෙන්නේ. මේ ඉතින් ඇත්තටම මම අහනවා ඉන්දියානු භාෂාව කතා කරන්න පුළුවන්. ඉන්දියාව මට බෑ. මට හින්දි ටැමිල් මට බෑ. මම ඒක තමයි කියන්නේ. දැන් භාෂාවක් දැනගන්න ඕනේ නැහැ මට ප්ලේ කරනවා මියුසික් මම කරන්නේ. මට හින්දි ටැමිල් මට බෑ. නමුත් මගේ එන කමෙන්ට් වලට රිප්ලයි කරන්න මගේ වෙනම කෙනෙක් ඉන්නවා. ඇත්තට මට YouTube channel එක හදලා දුන්න මට ප්‍රදීප් මල්ලි. බොහොම ස්තුතියි යාට මේ වෙලාවේ මම ස්තුති කරනවා. ඉතින් එයා තමයි රිප්ලයි කරන්නේ කතා කරන්නේ යාට හින්දි පුළුවන් හොඳට. ඔව්. අනිවාර්යෙන් අනාගත හින්දිත් අනිවාර්යෙන්ම අවශ්‍යයි. ඉතින් අපි හදවතින්ම සූපදනා සුවත් අයියේ. ඉතින් අයියේ මම මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ඇත්තටම දක්ෂයෙක් වෙලා ඇයි ඔයා මේ සංගීත කණ්ඩායම් එක්ක එකතු වෙන්නේ නැත්තේ? ඇත්තටම ජූඩා මේ මට කතා කරේ සංගීත කණ්ඩායම් මම නම් වශයෙන් කියන්නේ මේ ලංකාවේ මම හිතන්නේ 90%කින් මට ආරාධනා ලැබුණා. ඇත්තටම ලොකු පොඩි හැම එකකම ඉතින් පඩි දෙන්නම් කියලා කතා කරා මාසෙකට මෙච්චර ගාණක් දෙන්නම්. නමුත් මම දෙයකට කොටු වෙන්න කැමති පුද්ගලයෙක් නෙමෙයි. මට ඉන්න ඕනේ රිලැක්ස් එකේ. මම රිලැක්ස් මියුසික් ප්ලේ කරන කෙනෙක්. මම ඒකට අයාසෙ ඉතින් මම කොටු වෙන්න කැමති නැහැ. මගේ යාළුවෝ තරහට නොවෙන්න මම ඒගොල්ලන්ටත් පැහැදිලි කරලා දුන්නා. ඉතින් තාමටත් කතා කරන මගේ හොඳ මිත්‍රයෝ ඉන්නවා බෑන්ඩ් වල. ඉතින් මේ ඒගොල්ලන්ටත් කියන්නේ මට සමා වෙන්න ඕනේ. මට ආයි මගේ ලොකුකමක්වත් කිසිම දෙයක් නෙමෙයි. මම පැත්ත කියන කෙනෙක්ෝ. නමුත් මගේ කරන රිලැක්ස් මියුසික් එක ඉලෙක්ට්‍රික් බෑන්ඩ් එකකින් මට හිතෙන්නේ නැහැ ගන්න පුළුවන් ඒ කියලා. මම මෙහෙම දෙයක් අහනවා. මම වැසිකිලි කතාවක් කිව්වා. වැසිකිලියට ගිහිල්ලා වතුර ගහන්න කියලා. ඒ කියන්නේ දැන් අපේ ප්‍රවීණ රංගන ශිල්පී බන්දු සමරසිංහ කිව්වේ මම හරි ආස කතාවක්. එයාට මම ආසයි. ඉතින්
අපේ ලංකාවේ තමයි කිව්වා මම එතකොට මේ රටවල් වලට ගිහිලා තිබ්බේ නෑ ඇත්තටම මේ කතාව මම ගොඩක් කල්පනා කරේ කතාවක් අපේ ලංකාවේ විතරයි වැසිකිළියට ගියාට පස්සේ වතුර ගහන්න කියලා ලොකු බෝඩ් එකක් ගහලා තියෙන්නේ කියලා කිව්වහම මම ගොඩක් කල් මම ගැහුවේ මට ඒක තේරුන්නේ නෑ නමුත් මම ටික කාලයක් ගිහිල්ලා මට ඒක කනේ තිබ්බ කියන්නේ මං hina වුණා ඒකට අපි hina වුණේ නමුත් ඉතින් පිට රටකට ගිහිල්ලා බලපුවාම ඇත්තටම දැන් අර කියපු කතාවේ මේ ලංකාවේ ගොඩක් තැන්වල මේ වැසිකිළියට ගියාට පස්සේ මූත්‍රා කරාට පස්සේ වතුර ගසන්න කියලා ගහලා තියෙන ලොකු බෝඩ් එකක් ගහලා තියෙනවා. රටකට ගියාට පස්සේ ඒ මොනවත් බෝඩ් මට නම් මම දැකලත් නෑ බෝඩ් නෑ ක්ලීන් කරලා තමන්ම ඒක කරපු දේ ක්ලීන් කරලා හරි පිරිසිදු කරලා එතන යනවා. ඉතින් මම පස්සේ කල්පනා කළේ මේ ඇත්තටම වැසිකිළියක් ගැන නෙමෙයි මේ කතා කරේ ළඟ ඉන්න කෙනා අපෙන් කාගෙන් හෝ වැඩ අරගෙන අපේ දැන් ප්‍රයෝජනයක් අරගෙන එයාට ස්තුති කියන්නෙත් නෑ තැනක ගිහිල්ලා ස්තුති කතා පවත්වන්නෙත් නෑ මොනවත් නෑ එයා ගැඳුම වගේ අගේට ඇඳගෙන ඉන්නවා කවදාවත් කියන්නේ මේ මෙතනින් මේ මුනේ මේ ඒක තමයි ඒ තීරුම ටොයිලට් එකට ගියාට පස්සේ මුත්‍රා කරාම වතුරක් ගහන්නේ නෑ. ඒ කියන්නේ එයා සතුටු වුණාට පස්සේ සතුටුලා මම වැඩේ කරා ඒත් අර වතුර ගහලා අතර පිරිසුදු කිරිලි නෑ. එතන ඕන මගුලක් වයන් අපි ගියා. ඔන්නෝක තමයි ඒකේ අදහස සහ මම හිතන්නේ ගත යුතු ලොකු ආදර්ශයක් ඒක. ඇත්තටම මගේ ඔළුවට වැදිච්ච දේවල් තමයි ඉතින් මම නම් කවදාවත් එහෙම දෙයක් කරන්නේ නැහැ. ඇත්තටම තැනකට ගියොත් මම සමහරට කපල්ල කැවිල්ලා නෑ වැසිකිලි ගියොත් දාලා දෙන්නේ එහෙම වතුර ගාලා යනවා මොකද ඒක කරන්නේ දැන් මට ෆන්ක්ෂන් එකක් බාර දුන්නා නම් මං යන තැන මට සර්විස් එකකින් මට ඕනේ නැහැ මල්ලි මේක ඇවිල්ලා සුද්ධ කරන්න මට මේ ලොකු ස්ටේජ් එකක් තියන්න මට වෙනම ටේබල් තියන්න ඕනේ නැහැ මට කොස්සක් ගෙනත් දෙන්න මල්ලි කියලා මම පටන් ගන්න සමහරට උන් ඇහැරලත් නැහැ මං යද්දි හොටෙල්ස් වල ඇත්ත කතාව මේ හොටෙල්ස් වල සහෝදරයෝ ඉන්නවා නම් මෙයා කරයි මම කෙලින්ම කොස් අරන් ඇවිල්ලා මම අතු ගා ගන්නවා මට එතන පිරිසිදුව තියෙන්න ඕනේ. ඒ කියන්නේ යනකොටත් මම නිකන් පොඩි කුණු කෑල්ලක්වත් මම එතන තියන්නේ නැහැ. ඒවත් තස් කරලා මම යන්නේ මොකද? අර වැසිකිළියකට ගියාට පස්සේ මේ වතුර උනාට පස්සේ මුත්‍රා කරාට පස්සේ වතුර නොගා යන පුද්ගලෙක් වෙන්න බෑ මටත්. අනිවාර්යයෙන්ම. ඒ දේ අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ලොකු දෙයක් තමයි ඉතින් අයියා කිව්වේ. ඉතින් අපි අනිවාර්යයෙන් මේ දේ ගැනත් බලන් ඉන්න අය අනිවාර්යයෙන්ම හිතන්න ඕන කාරණාවක් තමයි සොත් කිව්වේ. අපි වාහන දෙකක් යනකොට අපේ වාහනේ හැප්පෙනවා. අපේ වාහනේ හෝ කාගේ හරි වාහන දෙක හැප්පෙනවා. හැප්පුණාම ජුඩ් ඉස්සල්ලාම මේ වාහන දෙකේ අයිතිකාරයෝ නෙමෙයි ගැටෙන්නේ. ඒක එන්නේ මුළු වටේ ගම්කාරයෝයි මේ නිකන් වැඩ නිකන් කඩවල් ඇරලා කඩේ හොරු කාපු දෙන් කියලා කඩේ එක මුදලාලි දුවගෙන එනවා. දුවන අනේ ඇත්ත නේන්නම් හැප්පුණා බුදු අම්මෝ මාර ඩැමේජ් යන්නේලා අරුවර හැප්පිච්ච එක අරකින් එළියට ගන්න බැරුව ඌගේ පණ හිර මේ පණ මේව වෙන්න ඌ ගැන නෙමෙයි කියන්නේ මේ මාර හැප්පිලා නැපිලා අම්මෝ මාර ඩැමේජ් එකක් වාට මේකේ මාර අපරාධයක් වෙලා තියෙන මේක කීයක් හරි ගන්න වෙයි ඒක නෙමෙයි අපිට අපේ කලගුණක් නැතුව අපේ මේකේ තණ්හාව විතරක් වැඩි කරගෙන යන ගමනක් තමයි මේ අපේ රටේ මම දකින විදියට. ඒක මොකක් වෙලාවද මොන පැත්තකින් මොන වෙලාවද මම දන්නේ මට තේරෙන්නේ නැහැ. ඉතින් මම මේ පොඩි මිනිහෙක් විතරයි. නමුත් මට මේ කරන දේවල් ගොඩක් වැරදි දේවල් මට පේනවා. ඒක ඉතින් අපි බලමු ඉතින් අපේ ලෝකේ පෙරලන්න බැරුව ගියත් ගන්න බැරුව ගියත් අපි හරි හැදෙමු ජීවිතවල. ඒක තමයි කරන්න පුළුවන් එකම දේ. ඉතින් අය ජේ ප්‍රොමෝ ගැන මොකුත් තියන අදහසක්? ඔව් ජේ ප්‍රොමෝ ගැන මම ඉස්සෙල්ලා දැන් දෙපාර තුන් පාරක් කිව්වේ මොකවද මේ ජූඩ් ජේ ප්‍රොමෝ කියන වගේ channel වලට ඇත්තටම තව ධෛර්ය වෙන්න තව subscribe කරලා මේක ඔයගලන්ට මේක දෙන්න ඕනේ දිරිමත් ගන්නන්න ඕනේ මගේ තියෙන මම දන්නේ මට ලංකාවේ subscriber ලා 102යි තියෙන්නේ ඉතින් මොන කතාවද මට ඇත්තටම හෙට subscriber ලා ඉන්න උන් unsubscribe කරත් මට ප්‍රශ්නයක් නැහැ මොකද මම ඇත්තටම ඒ viewers ලා ජීවත් වෙන කෙනෙක් නෙමෙයි ඔයා දකින්න ඇති ඕ මම එහෙම ජීවත් කෙනෙක් නෙමෙයි නමුත් අර ජේ ප්‍රොමෝ වගේ මේ නැගිටින්න උත්සාහ කරන මේ ලෝකෙට ලංකාවේ දේවල් ලෝකෙටම ගෙනියන්න පුළුවන් channel එකකට support එක දුන්නාට පවු නෑ මොකද මේ පවු නැත්තේ මේ අපි වගේ
තව ඇත්ත කතා කරන ගොඩක් අය මේ ලංකාවේ ඉන්නවා. ඔයා හොයන්න ඔයාට තව ධෛර්ය ශක්තිය ලැබෙන්න ඕනේ. මේ හැමදේම සාර්ථකව ඇත්ත කතා කරන ආටිස්ට්ලා හොයාගෙන ගිහිල්ලා මේ වගේ ප්‍රෝග්‍රෑම්ස් කරන්න ඇත්තටම ලොකු අයගේ කනට ඇහැට මේවා දැකලා මේක නෑ. තව දැන් ඔයාටත් පුළුවන් ගිහිල්ලා දේශපාලනය කරන වර්ෂයෙන් ගිහිල්ලා ඒගොල්ලෝ මේ එහෙම නෙමෙයි. ඒකට වෙන කට්ටියක් ඉන්නවා. ඒගොල්ලෝ එහෙ අද්දින් ඔයා මේ කරන වැඩේට මං හිතන්නේ කවුරුත් ඉදිරිපත් උන්නේ නෑ. මං හරිද දන්නේ නැහැ මං කියන එක අපිට සපෝට් එකක් නැහැ. ඉතින් ඇත්තටම මේ බලන් ඉන්න රසිකයෝගෙන් තමයි ඉතින් මේ සපෝට් එක සහ අයියා මේ වැඩසටහනට පැමිණීමත් ඇත්තටම හදවතින් ස්තුති කරනවා. ඉතින් අයියා දුරකථන අංකය ලබා දෙන්නකෝ. අයියාට සුවපතන්න දැන් ඔන්න තවත් පිරිසක් අයියත් වටා එකතු වෙනවා කියලා මගේ ඇත්තටම විශ්වාසයයි. ඔන්න ඉතින් ජීවිතේ වතගොත් අපි අරන් දුන්න අපිට පුළුවන් හැකි පමණින් වෙලාව කෙමෙන් ගමන් කරනවා ඉවර වෙන්න හදනවා. ඉතින් ගොඩක් නම් ජීවිතේ ගන්න තියෙනවා. ඉතින් බලන් ඉන්න අයට අපි දෙමුකෝ දුරකථන අංකය. ඔව් මගේ නම්බර එක ගොඩක් අයිල්ලලා තිබ්බා. මම ඇත්තටම Facebook එකේවත් නිකන් අප්ලෝඩ් කරලා නැහැ. මගේ නම්බර එක බොරු කියන්න ඕනේ නැහැ. මම මේ මියුසික් කියන එක බිස්නස් එකක් වශයෙන් කරනවා නෙමෙයි. ඇත්තම කතාව. මගේ කවදාවත් මගේ පේජස් වල YouTube වල මම දාලා නැහැ. මගේ පැකේජ් එක මෙච්චරයි. මම මෙහෙම කරනවා. මම මෙහෙම යනවා නෑ. එහෙම මොකවත් නැහැ. මම වැඩේ කරන වැඩේ හරින මම හොයාගෙන කවුරු හරි යෝ මම හොයාගෙන ඉතින් මං නම්බර එක දෙන්නම් 0.71 22යි 11යි 44 තමයි මගේ ඇත්තටම මේ පෞද්ගලිකව මම පාවිච්චි කරන ෆෝන් නම්බර් එක. ඉතින් ඕකට කෝල් කරන්න ඕන වෙලාවක කතා කරනවා. සමහරට මම බිසි වෙලාවට ෆෝන් එක ආන්සර් කරන්න එකක් කියන්න ඕනේ. නැත්තම් ඕන කෙනෙක් එක්ක ඕනම ලොකු පොඩි කෙනෙක් එක්ක මම කතා කරන්න සූදානම්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් ඔන්න බලන් ඉන්න අයට ගොඩක් සුබ ආරංචියක් තමයි. ඉතින් නම්බරයක් දීලා දුන්නා. දීලා ඉතින් නිකන් ඉන්න එපා. ප්‍රසංග ලබා දෙන්න. ඉතින් මම දැන් දක්ෂෙන්ට නිසිසන දුන්නොත් මම දන්නේ අපේ රටෙන් අහිමි වෙන එකක් නැහැ. මේ වගේ අති දක්ෂ කලාකරුවෝ. ඉතින් මම මේ දේවල් අපි කියන්නේ සමහර නොදැකපු අයට බලන්න පුළුවන් පල්ලෙහාන් ලින්ක්ස් දාලා තියෙනවා අයියාගේ channel එකේ විස්තර සහ අයියා කරපු වීඩියෝස් වල. ඉතින් ඇත්තටම අපිත් හදවතින්ම සතුටු වෙනවා. මේ අපි වටා ඉන්න කෙනෙක්, අපි ළඟින් ඉන්න කෙනෙක් මෙහෙම ජාත්‍යන්තර තලයට ගිහිල්ලා මිනිස්සුන්ගේ පැසසුම් ලබන්න තරම් වාසනාව ලැබෙන එකම අයියා වගේම බලන් අයියාගේ වටේ ඉන්න යාළුවෝ විදියට අපි ජීවිතේ ලබන ලොකුම ජයග්‍රහණයක් කියලා හදවතින්ම විශ්වාස කරනවා.
ඉතින් අපේ channel එක subscribe කරන්න අවශ්‍ය කරන්න